වත් VS Code download කරන්න ගිහිල්ලා අනාථ වෙලා නම් ඉන්නේ පාට කියලා දෙන්න ක්‍රමයක් VS Code ගන්න. වා මේ VS Code ගන්න ගියට පස්සේ Windows වලට එන්න මෙහෙම මේ page එක ගියට පස්සේ සාමාන්‍යයෙන් මේක download වෙන්න ඕනේ. හැබැයි download වෙන්නේ නැහැ. කොච්චර වෙලා බැලුවත් මේක load වෙවි තියෙනවා. වැඩ කරන්නේ නැහැ. මෙතන කියන try කරන්න කියලා මේ direct link එක click කරලා ඒත් සමහරක් වෙලාවට වැඩ කරන්නේ නැහැ. සමහරවල් කියන ගොඩක් වෙලාවට බැලුවත් වැඩ කරන්නේ නැහැ. මේ අලුත්ම version එක. හැබැයි පාට මේ version එකට වඩා පොඩ්ඩක් පහළ version එකක් ගන්න පුළුවන්. back අලුත් back වෙලා හරි අලුතෙන් tab එකක් open කරලා ගහන්න VS Code old version කියලා ඊට පස්සේ පල්ලෙහාට ගියාට පස්සේ පාට හම්බෙයි downsend.com කියලා සයිට් එක. අන්න ඒකට යන්න. ගියාට පස්සේ මෙහෙම පෙන්නනවා. එතන මෙන්න මේ download නෙමෙයි ඒව ඔක්කොම add. මෙතන click to download කියලා තියෙනවා. අන්න එක දෙන්න. එතකොට මේක download වෙනවා. download වෙනකොට පොඩ්ඩක් බලන් ඉන්න ඕනේ. MB 41ක් තියෙනවා. 41.8ක් තියෙනවා. ඒක download වෙලා ඉවර වුණාට පස්සේ ඔබට පුළුවන් මේක install කරගන්න. දැන් මම VS Code දාගෙන ඉන්නේ. මේ තියෙන VS Code අලුත් මේක තියෙනවා. එහෙනම් මට අවශ්‍යතාවයක් නැහැ. පරණ එක ගන්න. ඔයාලට වෙනක කරන්න ඉදීමක් නැත්නම් අර අලුත් version එක download කරන්න බැරි නම් මම මෙහෙමත් ගන්න. මේක 2023 5/18 අප්ඩේට් එක. ඉතින් ගොඩාක් පරණ එකකුත් නෙමෙයි කියන වැඩක් කරගන්න පුළුවන් අවුලක් නැහැ. ඉතින් ඒක කියන තමයි මේ වීඩියෝ කරේ. එහෙනම් අලුත් වීඩියෝ හම්බෙමු. අපි